හලෝ යාළුවනේ අදත් අපේ හම්බෙනවා RJ ටෙක්නික් වලින් මම අද ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ එර්ස්ටා කියන TV එක LCD TV එක කොහොමද රිපෙයාර් කරගන්න කියලා. මේ TV එකේ තියෙන ප්‍රශ්නේ තමයි මේ TV එක ඔන් වෙන්නේ නැහැ. අපි ඉස්සරහට බලමු කොහොමද මේක රිපෙයාර් කරගන්න කියලා. මේ තියෙන්නේ මේක ප්ලග් එක AC ප්ලග් මේ තියෙන්නේ ඉස්සර ඩිස්ප්ලේ එක මේ තමයි ස්ටෑන්ඩ් බයි ඔන් කරන බටන් එක. අපි බලමු මේකේ ඇතුළත කොහොමද තියෙන්නේ කියලා. මේක ඇතුළත මෙන්න මේ විදිහට කාඩ් දෙකක් තියෙනවා. එකක් පවර් සපයන කාඩ් එක, අනිත් එක තමයි සිස්ටම් කාඩ් එක. එතකොට මේ සිස්ටම් කාඩ් එකේ මොකක් හරි දෝෂයක් තිබ්බොත් රිපෙයාර් කරගන්න පොඩ්ඩක් අමාරුයි. ඒකින්ද ඒ ගැන ඉස්සෙල්ලාම අවධානය යොමු කරන්න සිද්ධ. ඉස්සෙල්ලාම අපි බලමු මේකේ තියෙන ප්‍රශ්නේ තමයි ඕගොල්ලන්ට පේනවා ඇති මේ දිග කාඩ් එක තමයි සිස්ටම් කාඩ් එක. ඒකට එහා පැත්තේ තියෙන කාඩ් එක ඒක තමයි මව්පූර්ව. ඒ කියන්නේ මදර් බෝඩ් එක. ඉතින් යාළුවනේ මට මේ මදර් බෝඩ් එක රිපෙයාර් කරගන්න කලින් මට ෆොටෝ එකක් ගහන්න බැරුණා. මේ තියෙන රිපෙයාර් කරාට පස්සේ ගහගත්ත ෆොටෝ එක. මේ මදර් බෝඩ් එකේ ඉස්සලා මේකේ ඩ්‍රයිවර් ට්‍රාන්සිස්ටර් එක පිච්චිලා තියෙනවා. එතකොට මේකේ ටියුබ් එකට යන පාත් IC නම් පිච්චිලා ගිහිල්ලාම තියෙනවා. ඒ කියන්නේ මේකේ පවර් සෙක්ෂන් එකේ පැත්තක් සම්පූර්ණයෙන්ම අවුට් ගිහිල්ලා තියෙනවා. ඉතින් ඉස්සෙල්ලාම අපි මේක හදාගන්න ඕනේ මේකේ ට්‍රාන්ස්ෆෝමර් ඩ්‍රයිවර් සර්කිට් එක. ඉතින් අපි ඒකට මොඩියුලේටර් භාවිත කරනවා. මේ බෝඩ් එකට උඩින් ඔයගොල්ලන්ට වෙන පොඩි කෑල්ලක් වගේ එකක් තියෙනවා. ඒකෙන් කහ පාට වයර් එකකුයි තව කළු ඒ වගේ වයර් හතරක් තියෙන කොටසක්. ඉතින් ඒක තමයි MOSFET ඩ්‍රයිවර් එක. ඒකෙන් තමයි අපි මේකේ ඩ්‍රයිවර් කරන පැත්ත හදාගන්නේ. ඉතින් ඔය MOSFET එකෙන් කරන ස්විචින් එක මෙන්න මේ මොඩියුලේටර් එක හරහා තමයි කරගන්නේ. මෙන්න මේ જાති මොඩියුලේටර් එකක් අපිට පාවිච්චි කරන්න සිද්ධ වෙනවා. ඔය උඩ තියෙන්නේ මේ මොඩියුලේටර් එක. ඉන්පසුව මේ ඔය තියෙන්නේ මොඩියුලේටර් එකේ උඩ ඒ ඔක්සිලේෂන් එක සිද්ධ වුණාට පස්සේ අපේ වෝල්ටේජ් චෙක් කරාම වෝල්ටේජ් නිවැරදි ආකාරයෙන් මේ බෝඩ් එකේ ආවා. ඉන්පසුව මේකේ හයිටේෂන් හදන තැන, ඒ කියන්නේ ටියුබ් වලට කරන්ට් එක යන පැත්තේ IC වල ෂෝට් IC එකක් මට හම්බුණා. ඉතින් මේ IC එක ෂෝට් ඉඳන් අපිට පාවිච්චි කරන්න වෙනම බෝඩ් එකක්. මම මේ වෙනම මොනිටර් බෝඩ් එකකින් අරගෙන මේ දිනේ බෝඩ් එක ඒ බෝඩ් එකේ පැතිකඩක්, ඒ කියන්නේ හයිටේෂන් හදන පැත්ත අරගෙන මම මේකේ වෝල්ටේජ් ලබා දුන්නාම අපිට පුළුවන් මේ හයිටේෂන් ලයින් එක ලබා ගන්න. ඉතින් මේක ටිකක් සංකීර්ණ වැඩක්. ඒක පොඩ්ඩක් හිතලා කරන්න ඕන වැඩක්. මේකේ මේ IC එක ගිහලා දෙන්නේ මේ හයිටේෂන් පැත්තේ. ඉතින් යාළුවනේ අපිට මේ හයිටේෂන් ලයින් එක හදාගන්න වෙනම කාඩ් එකක් භාවිත කරන්න. මේ තියෙන මේ කාඩ් එක අපිට මේක eBay එක හරහා හරි මේ ලංකාවේ ඕනම තැනකින් අපිට ගන්න පුළුවන් මේ ඉන්වර්ටර් කාඩ් එක. මේක කෙලින්ම ටියුබ් වලට තමයි යන්නේ. ඒ කියන්නේ මොනිටරේ ඔයගොල්ලෝ ගන්න ටියුබ් දෙකක් දෙපැත්තෙන් තියෙනවා සීරියස් කරලා, උඩයි යටයි දෙපැත්තෙන් ටියුබ් දෙකක් තියෙනවා. ඒක තමයි මේකට මොනිටරේ ඩිස්ප්ලේ එකට එළිය සපයන්නේ.
ඉතින් ඒ ලයින් එක ගිහිල්ලා තිබ්බේ ඉඳ තමයි ඔය ඉන්වර්ටර් කාඩ් එක වෙනම මේකට හයි කරන්න. ඉතින් මේ ඉන්වර්ටර් බෝඩ් එකට වෝල්ටේජ් සපයන්න ඕනේ. එතකොට මේකට ඉස්සෙල්ලාම 12 වෝල්ටේජ් එක සපයලා ඊට පස්සේ අපිට පුළුවන් ස්ටෑන්ඩ් බයි වෝල්ටේජ් එකක් සපයන්න. ඊට පස්සේ මේකට තව මේ IC වලට යන වෝල්ටේජ් එකක් තියෙනවා. එතකොට ඒක ග්‍රවුන්ඩ් එක සපයන්න ඕනේ. ඒ ටික සපයුවාම අපිට පුළුවන් මේක ඉන්වර්ටර් හරහා වෝල්ටේජ් එක ලබා ගන්න. දැන් මේකේ පවර් පැත්තත් හරි ඉන්වර්ටර් පැත්තත් හරි අපි ඊළඟට බලමු ටීවී එක වැඩ කරනවද නැද්ද කියලා. ඉතින් යාළුවෝ ටීවී එක දැන් අපිට බලා ගන්න පුළුවන් ඔන් වෙනවා. no signal කියලා වැටෙනවා. මේක පොඩි මොනිටර් එකක් ඉන්න මොනිටර් එක වුණාට මේකේ ටීවී අවුට් තියෙන හින්දා අපිට බලා ගන්න පුළුවන් ටීවී. මේ දෙන ඉන්වර්ටර් බෝඩ් එක අපි බලමු දැන් මේක ඇසෙම්බල් කරලා කොහොමද පත්ති. ඉතින් යාළුවනේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් ටීවී එක වැඩ කරනවා. මේ වගේම තවත්ම වීඩියෝ එකකින් අපි හම්බෙමු. මේ RJ ටෙක්නික්. ඔයගොල්ලන්ට සුබ දවසක්.